වත්තල ශාන්ත ආනා දේවස්ථානයේ ජේසුස් වහන්සේගේ ඡායාරූපයකින් යම් කිසි දියර වර්ගයක් ගලාගෙන යන බව වාර්තා වේ. එම දේවස්ථානයේ පියතුම ප්‍රකාශ කරන පරිදි මෙය වසර 12ක් පමණ පැරණි ඡායාරූපයකි. පසුගිය ඔක්තෝබර් මාසයේ සිට මෙම දියර වර්ගය ගලා යන බව පියතුමා පවසයි. මීට වසර 12කට පමණ පෙර ඉන්දියාවේ සිට මෙරටට පැමිණි පූජකවරු පිරිසක් ජේසුස් වහන්සේගේ රුව සහිත ඡායාරූපය මෙම දේවස්ථානයේ තබා තිබේ. පසුව එය මෙම වසරේදී කතෝලික කාන්තාවට ලබා දී තිබෙන අතර එම කාන්තාව ජේසුස් වහන්සේගේ රුව සහිත ඡායාරූපය නිවසේ තබා තිබියදී ඔක්තෝබර් මාස සිට මෙම දියර වර්ගය ගැලීමට පටන්ගෙන ඇති අතර පසුව අදාල දේවස්ථානයේ පියතුමාට ඇය මේ බව පවසා තිබේ. පසුව පියතුමා ඡායාරූපයේ දේවස්ථානයට ගෙන එන ලෙස ඇයට දන්වා තිබේ. කෙසේසත් මෙම දේව හාස්කමක් බවයි සඳහන් වෙන්නේ. දිනපතා අලුත් පුවත් දැනගැනීමට පාත බටන් එක ක්ලික් කර අපිව subscribe කරන්න. ඒ වගේම කුඩා සීනුව එබුවොත් අපි අලුත් වීඩියෝ දාපු ගමන් ඕගලන්ට දැනගන්නත් පුළුවන්.